එළියට වැඩක් කරගන්න. ඉතින් වැඩේ නම් දැන් ඉවරයි. මේ ඉන්නේ අපේ මල්ලි කෙනෙක්. අතන මගේ මල්ලි කෙනෙක් සංජු මල්ලියා. ඉතින් සංජු මල්ලිත් එක්ක ආවා හම්බන්තොට දිස්ත්‍රික්කයේ තිස්ස මහරාමේ උණු වතුර ලිම් බලන්න. ඉතින් මේක තියෙන්නේ මදුනාගල. නාගන්න කියලා බැලුවේ. හැබැයි නාන්න විදියක් නැහැ. ක්‍රවුඩ් එක වැඩි. ඉතින් මෙච්චර දුර අපේ නාගෙනම යන්න බෑ. ඒකයි පොඩ්ඩක් බලාගෙන ඉන්නේ. ආවද? මං නානවා. හරිද? මෙතන චේන්ජින් රූම් තියෙනවා. චේන්ජ් එකක් දාගන්න. अब तीन छोटी काले ओके इधर ना राशने की नाल බලන්න මේක තමයි වැඩිම නාන්නේ මේ මචං කට්ටිය නාන්නේ නේද මේක රසන හරිද ඔව් ඔව් බලන්න ඒක නෝ මොකටද ඉච්චර දාලා උපෙල්ලටක් කියලා එහෙම දුක් විඳින්න ඕනේ අයියා කියනවා රුපියල් 60ක් දුන්නේ හොඳට නා ගන්න ඕනලු 60ක්ම දුන්නනේ මල්ලි කියනවා කලින් ට්‍රිප් එකේදී බුද්ධික මල්ලි ඩ්‍රෝන් එක කැලේවලා ඩස්ට් එකේදී දැන් අලුතෙන් ඔල්ලා කැම්මයක් කරන් තියෙන්නේ නේ කොහොමද රුත් එක්ක නේද අපිට හම්බුණා මේ ආයතනයේ මේ කල්පනාකාරතුමා මැනේජ්මන්ට් එක සම්පූර්ණයෙන්ම කරන්නේ මහේෂ් අයියා. ඉතින් මහේෂ් අයියා අපිට කියන්නකො මේ ස්ථානයේ තියෙන වැදගත්කම මොකක්ද කියලා. මෙතන මේකේ වැදගත්කම කියනවා අවුරුදු 2500 කට එහාට යන්න ඕන. කියන්නේ මෙතන අවුරුදු 2500 කලින් මේ අසල තිබලා තියෙනවා මදුනාගල ආරණ්‍ය සේනාසන. මෙතන ආරණ්‍ය සේනාසනෙන් වැඩ ඉඳලා තියෙනවා රහතන් වහන්සේලා. මේ රහතන් වහන්සේලාගේ තිබිට ශරීරවල විවිධ රෝග වලට ප්‍රතිකාර සඳහා මෙතෙන්ට ඇවිල්ලා දියනාලා සුවේලාගෙන ජනප්‍රවාද සඳහන් කරන ඒ වගේ සඳහන් වෙනවා. ඒ වගේ රෝග සුවේච්ච ඉතිහාසයක් තියෙනවා. එතන ඉඳලා එන ඉතිහාසයක් තමයි මෙතෙන්ට තියෙන්නේ. ඔබ ඉතිහාසයක් තියෙනවා මෙතන. රයිට් රයිට්. ඉතින් ආයේ මේ දැන් මම නෑ කලින් දැන් මේ එක එක මේ ලිංග වල එක එක උෂ්ණත්වය තියෙන්නේ මොකක්ද ඒකට හේතුව මොකක්ද එතන තියෙන කතාව? කොහොමද ප්‍රශ්නයක්? ඒ කියන්නේ ප්‍රධාන උල්පත තමයි අර අපි මැද තියෙන ප්‍රධාන උල්පත ලෑලි දෙකක් අපි ගහලා තියෙනවා. ඒක තමයි ඒකේ ප්‍රධාන උල්පතේ සෙල්සියස් අංශ 44ක් තියෙනවා. ඒ කියන්නේ අඩි 11000ක් පමණ අභ්‍යන්තරයේ ඉඳලා එනවා ජල ධාරාවක් පොළොව මතුවෙන. ඒ පොළොව මතුවෙන ජල ධාරාව ඉස්සලාම එන්නේ ඒ උල්පත. එතන මතුවෙන. ඊට පස්සේ තමයි අපි නිර්මාණය කළා තියෙනවා තටාක පහ. ඒ තටාක පහෙන් තමයි උෂ්ණත්වය අඩු වෙන විදියට අපි දිනාන් සුදුසු විදියට ඒක අපි නිර්මාණය කළා තියෙනවා සෙල්සියස් අංශ 38 32 28 විදියට අනිත් ටැංකි නිර්මාණය කළා තියෙනවා ජනතාවට නාන්න පහසු වෙන විදියට. ඒ කියන්නේ මෙතන ටැංකි අර ප්‍රධාන උල්පතට අමතරව ටැංකි පහක් තියෙනවා. ඒ ටැංකි පහේ උෂ්ණත්ව 3ක් විතර තියෙන්නේ. 3ක් තියෙනවා. දෙපැත්තෙන් කොයි පැත්තෙන් ආවත් ටැංකි 3ක නෑම නම් අපි ඕන ගාන අඩුවේ ඉඳලා වැඩියකට එනවා ගානට 28 32 38 අපිට අන්තිම එකෙන් තුන්වෙනි එකෙන් ආවට පස්සේ ඉතින් ගානට කොහොමද වෙලා එන්නේ. මේ තැන මේ ස්ථානෙම බලන්න මොනවද තියෙනවා මම දැක්කේ ගොඩක් දේවල් තියෙනවා. ඔව් දැන් මෙතන අපි ඇතුළට ආවොත් ඉස්සලාම තියෙන්නේ උළුදී උල්පත තියෙන්නේ. ඉතින් නාන කෙනෙකුට නාන්න පුළුවන්. නාන්න නැති කෙනෙකුට ඉල වතුර අල්ලලා ගිහලා එහා පැත්තේ තියෙනවා මින් මැදුරක් තියෙනවා. ඔව්. ඒක බලන්න පුළුවන්. ඊළඟට කුරුළු වෙනක් තියෙනවා. විවිධ සතුන් ඉන්නවා. ඊළඟට ළමා උද්‍යානයක් තියෙනවා. ඒ දෙයට විනෝද වෙන්න පුළුවන්. ඊට අතර මේකෙල්ල දවස් දෙකක් නවතින්න ඕන නම් අපි වෙනම තියෙනවා සංචාරක බංගලා අපි හදලා තියෙනවා. කාමර 16කින් සංචාරක බංගලා 3ක් තියෙනවා. ඒවයි නැවතිලා ඉන්න පුළුවන්. ඇවිල්ලා දෙපාන්දර නාන්න පුළුවන්.
හන්දෑවට නාන්න පුළුවන්. කැමති විදිහට නාන්න පුළුවන්. ඉතින් ඔයාලත් නාන්න වෙනවා අනිවාර්යයෙන්ම මේ ප්ලේස් එකට ඇවිල්ලා නාලගෙන යන්න. අවසරුත් වැඩක් නැහැ. ඉතින් අපි දැන් බැලුවේ මේ උස්සංගොඩට යන්න ලස්සන සන්සෙට් එකක් එහෙම තියෙනවා බලා ගන්න පුළුවන්. ලිංගලින් නාලා අපි ආව උස්සංගොඩට. ඉතින් උස්සංගොඩ මේ විශේෂත්වය වෙන්නේ රාවණා කතාවේ විදියට නම් ලංකාවේ පළවෙනි ගුවන් තොටුපළ විදියට හඳුන්වන්නත් පුළුවන්. ලෝකෙම කියලා කිව්වත් වැරද්දක් නැහැ. කොහොම වුණත් අපි දැන් ඉන්නේ ලංකාවේ 21 වෙනි ජාතික වනෝද්‍යානයේ. ඉතිහාස කතා කොයි විදියට තිබුණත් පර්යේක්ෂකින් නම් කියන්නේ යම්කිසි උල්කාපාතයක් මෙතෙන්ට වැටිලා පොළොව මේ විදියට හැදෙන්නේ නැති කියලා. උල්කාපාතයක් කඩාගෙන වැටෙන්නේ නැති කියන්න නම් සාක්ෂි ගොඩක් මෙතන තියෙනවා. විශේෂයෙන්ම තදම තද රතු පාට පස, යකඩ වගේ උණු ගල් කෑලි. ඒ වගේම විශේෂම දේ තමයි මේ පොළවේ තනකොළ ඇරෙන්න වෙන කිසිම දෙයක් හැදෙන්නේ නැහැ. අනිවාර්යෙන්ම දකුණු පළාතට ආවොත්, හම්බන්තොටට ආවොත් S2කින්ම දකින්න වටින සුන්දරම සුන්දර තැනක් තමයි උස්සංගොඩ කියලා කියන්නේ.